Hello, good morning හැමෝටම. මගේ වීසා එක ඇත්තටම මම ස්ටුඩන්ට් හැටියට ආවේ නිව්සීලන්ඩ් වලට. මම තමයි මුලින්ම මෙහෙට ආවේ. සේජ් ඉන්ටර්නැෂනල් ආයතනයෙන් තමයි මගේ වීසා එක කරලා දුන්නේ. දැන් අපේ මුළු ෆැමිලි එකම ඇවිල්ලා ඉන්නවා. මේ ඔක්කොගෙම වීසා කරලා දුන්නේ මේ සේජ් ඉන්ටර්නැෂනල් එකෙන්. ඒකයි අපි මේ වීඩියෝ එක දාන්නේ. නේද දුදු? ඔව්, ඇත්තටම අපේ මුල ඉඳලම අපේ ප්‍රොසෙස් එක සේජ් ආයතනයෙන් හරියටම බැලුවා. හස්බන්ඩ්ගේ ස්ටුඩන්ට් වීසා එකේ ඉඳලා ඊට පස්සේ අපේ ෆැමිලි වීසා, ඩිපෙන්ඩන්ට් වීසා ඒ හැම දෙයකටම හරියටම හරි ගයිඩ් එකක් දීලා ඉවරලා මේ අපිට හැමදේම හරියට කරගන්න උදව් කරා සේජ් ආයතනයේ හැමෝටම ස්තුති කියන්න තමයි අපි මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් මං කියනවා ඕගොල්ලන්ට හරි, ඒ කියන්නේ, හරි විදිහට හැමදේම කරගෙන කිසිම, ඒ කියන්නේ බයක් නැතුව හැමදේම කරගන්න පුළුවන් සේජ් ආයතනයට ගියොත් ගිහිල්ලා බලන්න, කතා කරන්න. මේ ඒගොල්ලොත් එක්ක ඕගොල්ලන්ගේ නවසීලන්තේ යන හීනය හැබෑ කරගන්න ඒගොල්ලොත් එක්ක ජොයින් වෙලා බලන්න. Thank you.